ආයුබෝවන් Hop to It YouTube channel එකට ඔයාලව අපි ආදරයෙන් පිළිගන්නවා. අද අපි ඔයාලට කියලා දෙන්න හදන්නේ රුපියල් 1600ක් විතර වියදම් කරලා කඩෙන් ගන්න ක්‍රීම් චීස් අමුද්‍රව්‍ය 3කින් ගෙදරදීම හදන්නේ කොහොමද කියලායි. මුලින්ම කිරි මිලිලීටරයක් සෝස් පෑන් එකකට දමා මධ්‍යම ප්‍රමාණයේ ගින්දරින්ම රත් කරගන්න. ලිපේ ගින්දර වැඩි කරන්න යන්න එපා. කිරි ටික උතුරන්න බලයි. ඒ හින්දා මධ්‍යම ප්‍රමාණයෙන්ම තියාගෙන කිරි ටික හැඳි ගගා රත් කරගන්න. දැන් කිරි ටික ටික රත් වීගෙන ඉන්නේ. මේ විදියට කිරි ටික රත් වුණාට පස්සේ ඒකට විනා කිරි මේස හැඳි 5ක් දාගන්න. දැන් කිරි ටික කැටි ගහලා වතුර ටික වෙන වෙනකන් හැඳි ගන්න. මේ විදිහට කිරි ටික වතුර වලින් වෙන් වෙනවා. දැන් අපි රෙදි කැවැල්ලක් භාවිතා කරගෙන වතුර ටික සම්පූර්ණයෙන්ම ඉවත් වෙන තෙක් පෙරා ගමු. මේ විදියට වතුර ටික සම්පූර්ණයෙන්ම ඉවත් වෙනකන් මිරිකලා ඉවත් කරගන්න. දැන් අපි මේ ටික බ්ලෙන්ඩර් එකට දාලා ක්‍රීම් වෙනකන් මේක බ්ලෙන්ඩ් කරගමු. මේකට ලුණු තේ හැඳි භාගයක් එකතු කරගන්න. එකතු කරගෙන බ්ලෙන්ඩ් කරගන්න. දැන් බ්ලෙන්ඩ් කරගෙන ඉවරයි. දැන් බලන්න. දැන් ක්‍රීම් ගතිය මදි වගේ. ඒ හින්දා මම තව වතුර මේස හැඳි එකක් දාලා ආයි බ්ලෙන්ඩ් කරගන්නවා. දැන් හරි ගානට ක්‍රීම් වෙලා තියෙනවා. හොඳයි එහෙමනම් අපේ YouTube channel එක තවම subscribe කරලා නැත්නම් subscribe කරන්න, like කරන්න, comment කරන්න, ඒ වගේම අනිත් අයට බලන්නත් share කරන්න.